මේ තියෙන්නේ මං ඔන්ලයින් චිත්‍ර පන්ති වලදී බෝල් පොයින්ට් පෑන් වලින් කරපු වැඩක්. ඔව් අපි ලියන්න ගන්න පෑන් තමයි. මේකේ පෑන් ඉරීම කීයක් නම් ඇද්ද නේද? මේක හරිම ඉවසීමෙන් පරිස්සමට කරන්න ඕන වැඩක්. දැන් කියන්න හදන්නේ ඔයාට වටිනම දෙයක් ගැන. මං අද දෙනවා ඔයාට ගිෆ්ට් අයිඩියාස් දෙකක්. එක, ඔයත් කැමති නම් මේ වගේ චිත්‍රයක් නිර්මාණය කරවගෙන ඔයාගේ ආදරණීයන්ව වෙනස් විදියට පුදුම කරවන්න මේක තමයි හොඳම ක්‍රමය. මොකද මිනරල් පැන්සල් හරි චාකෝල් පැන්සල් හරි කලර් පෙන්සිල්ස් හරි වලින් කරන පෝට්‍රේට්ස් දැන් හරි කොමන් ගිෆ්ට් එකක් වෙලානේ. දෙවෙනි එක තමයි විශේෂම දේ. ඔයාටත් ඉන්නවා නම් ලස්සනට චිත්‍ර අඳින කෙනෙක්, එයාව පුදුම කරවන්න මෙන්න මේ වගේ ගිෆ්ට් එකක් දෙන්න පුළුවන් නම් ගොඩක් වටීවි. මේ බොක්ස් එකේ එක පෑනක පාට 10 ගානේ පාට 120ක්ම තියෙනවා. ඉතින් ඒ නිසා මේ සෙට් එකක් තියෙනවා කියලා කියන්නේ කලින් කිව්ව තරම් පෑන් වලින් චිත්‍ර අඳින්න අමාරු වෙන්නේ නැහැ. මොකද අලුතින් පාට හද හද ඉන්න ඕනේ නෑනේ. ඇත්ති වෙනකල් පාට තියෙනවා. මේවා ඔයාලට පෑන් තුනේ බොක්සස් විදියටත් තනි පෑන් විදියටත් මිලදී ගන්න පුළුවන්. ඉතින් බල බල ඉන්නේ නැතුව දැන්ම අපිට WhatsApp පණිවිඩයක් දෙන්න. මේ වගේ වීඩියෝ එකකින් ළඟදිම එනකන් අපිව ෆලෝ කරලා තියාගන්න.